වෙල්කම් ෆුඩ් ලවර්ස් අර ආදරෙන් පිළිගන්න ඕනදත් මගේ ෂෝ එකට අද ගෙනත් තියෙන රසම රස පොන්ච් රෝල් ස්විස් රෝල් මේ ස්විස් රෝල් නේ අය චොකලට් කුකීස් ඩෝනට් ඩෝනට් ආදිනවා වේපර්ස් එකක් තියෙනවා චොකලට් ෆ්ලේවර් එකකින් ආදිනවා චොකලට් මිල්ක් එක මේක කොත්මලේ චොකලට් මිල්ක් එක ඔන්න ඔය වල තමයි අද වලට රස දාගන්න යන්නේ ඉතින් වැඩි කතා නැතුව මේක අන්බොක්ස් කරන සෙටප් කරන බලමු කොහොමද මේකේ රස කියලා හරි ගයිස් ඔන්න එහෙනම් අපි අද රස බලන්න යන සෙට් එක තියෙනවා මෙතන ඩෝනට් ස්විස් රෝල් ස්පොන්ජ් රෝල් මේ මේක ටියාර එකේ ස්විස් රෝල් එක මේකේ පොඩි කේස් එකක් වුණා චොකලට් එක හොයාගන්න බැරුණා ඊට පස්සේ ඉතින් ටියාර එක නියම රස දාන්න ඇදිනේ ඒ නිසා ඒක අමතක කරන්න බෑනේ ඒ නිසා ඒකේ වැනිලා කියලා ඉතින් කරන්න දෙයක් නැහැ අය චොකලට් කුකීස් තියෙනවා අය වේපස් තියෙනවා වේපස් එක චොකලට් ෆ්ලේවර් එකකින් කොත්මලේ චොකලට් මිල්ක් එක තියෙනවා එහෙනම් බලමු මේ රස කොහොමද කියලා. චෙස්. අපි ඩොනට් එකෙන් බලමු. චොකලට් ඩොනට් ඇතුලේ මේක ස්ප්‍රින්කල් දාලා තියෙන උඩට. කාම කොහොමද රස කියලා. ඇත්තට ක්‍රීම් නම් නැහැ ගොඩක් ඉතින්. මුලින්ම මේ රස බලන්න යමු මොකද කාල කාලම මේ චොකලට් කොළන්දි මතුවෙත් අන්තිමේදී කාගෙන වෙරි පොඩ පොඩ කාලා බලමු කොහොම රස කියලා බලමු ඊළඟ ඩොනට් එක මේකේ මේ අර ෆෘට් කැරි වගේ දාලා තියෙන නියම අර බලමු මේ වගේ රස නම් වෙනසක් නැහැ නේද තුනම එකට හරම චොකලට් රහිනු බලමු මේ වගේ රසයක් නැසක් ඉන්නේ නැන්නේ අර ගාර්නිෂ් එකට දාලා තියෙනවා තුනම චොකලට් ඩොනට්නේ ස්විස් රෝලේ වල කොහොමද රස කියලා කියලා පේන දවල්ට පටම සොෆ්ට් පටම හයි වගේ කාපු කියන දන්නද හරි අපි දැන් බලමු කුකීස් එකේ කොහොමද රස කියලා එන්නේ ඩාර්ක් චොකලට් එකද පටම සයිය චොකෝට් එක පිළිවෙල
හරිපෙන් අපි බලමු ටියාර එකේ ස්විස් රෝල් එක කොහොමද රස කියලා මේ වැල්ලා එක මේක වෙනස් චොකලට් හොයන්න බැරුණයි මම වැල්ලා ගරන් ආවා කරන්න දෙන්නේ නැහැ ඉතින් වැල්ලා චොකලට් කියලා මේකත් රසයි ඉතින් දන්නදි කවුරු කටිය ටියාර එකේ මේදී වේපස් එක වේපස් හරි ෆ්‍රෙන්ඩ්ස් මේ තියෙන අපේ අන්තිම එක ස්පොන්ජ් රෝල් එක මේක නම් චොකලට් තියෙනවා මේ දැහැන්න මේ එයා කරලා පෙන්නන්න බලන්න බලන්න කොහොමද මේ රස කියලා මේ චොකලට් එක මිදි කියන්නේ දාලා තියෙන්නේ නෝ පටවනවා හරි ෆ්‍රෙන්ඩ්ස් අද ඔයාලට රස බෙදා ගන්න ගිනයි මෙන්න මේ දේවල් ටික තමයි මේක ෆ්‍රෙන්ඩ්ස් මක් බෑන්ක් ෂෝ එකක් නෙවෙයි මේක මේ ෆුඩ් රිවියු ෂෝ එකක් කට්ටිය ගමින් දාන්න එපා මේ ඔක්කොම කෑවේ නෑනේ පොඩ්ඩයි කෑවේ අරකයි මේකයි කියලා ඒ රස බෙදා ගන්න තමයි ඔයාලට අද මේ ටික ගිනාමි අපි ඉතින් ඔයාලත් මේ දේවල් ටේස්ට් කරලා රසයිද නැද්ද මොකද කියලා කාලා තියනවා ඒ කට්ටියත් කමෙන්ට් එකක් දාන්න මොකද මේ වගේ තත්ත්වය කියලා ඔයාලට සිටින්නේ මොකද්ද කොහොමද රස කියලා මේ වගේ හරිද මේ වරදා වටා ගන්න එපා මක් බෑන්ක් නෙවෙයි හරිද අනිවාර්යෙන් මේ කෑ යාරේ කෑවා මෙයා කෑවා මෙච්චර කරනවා කියලා. එහෙම කන්න බෑ අතන මට. මොකද මේ පට්ට පැනරයි මේවා. මේ නෝනට එහෙම මේ පට්ට පැනරයි. මේ නෝනට වඩා මෙන්න මේ චොක බිස්කට් එක පට්ට පැනරයි. හරි ෆ්‍රෙන්ඩ්ස් ඔන්න ඔය දේවල් ටික තමයි තියෙන රස වැලි වලත් එක්ක. ඉතින් ඔයාලා දැන් චොකලට් ගොඩක් කන්න බෑ නේ මත් වෙනවා වගේ ඒ සීන් මටත් තියෙනවා කන්න බෑ ඔක්කොම ටික. මේ මත් වෙන සීන් එනවා කොහොමද? ඉතින් ඔයාලා මොකද කියන්නේ කියලා කමෙන්ට් එකක් දාන්න මේ ගැන. හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අලුත් ටිකකින් ඉක්මනට ඔයාලා හම්බ වෙනින්නම් ජය වේවා.